මම කැමති වීඩියෝ එක බලන්න කලින් පුඩු මතක් කිරීමක් ඔයාලට කරන්න. ඔයාලා තවමත් newtech YouTube channel එකට subscribe කරලා නැත්නම් මම මේ පෙන්වන විදියට රතු පාටියේ subscribe button එක උඩ එකපාරක් click කරන්න. ඔයාට click කරාට පස්සේ මේ විදියට bell icon එකක් පෙන්නයි. ඒ bell icon එක උඩ click කරන්න. එතකොට ඔයාට මම දාන videos ඔයාලගේ phone එක notification එකක් විදියට ගෙන්නව ගැනීම කියාවක් තියෙනවා. එහෙනම් අපි ගිහින් වීඩියෝ එක බලමු. සියලුම දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ newtech YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ ඔයාලට ගොඩාක්ම තියෙන ලොකු ප්‍රශ්නයක් ගැන. ඉතින් මේ ප්‍රශ්න ගැන කිව්වොත් ඔයාලා ගොඩ දෙනෙක් හිතනවා ඇති මගේ Facebook account එක hack වෙලාද. ඉතින් ඔයාලා සමහරක් වෙලාවට ඔයාලගේ message එලිපිට යනවා. ඔයාලට එක එක ප්‍රශ්න ඇති වෙනවා Facebook එකේදී. ඉතින් Facebook එකේදී ප්‍රශ්න ඇති වුණාට පස්සේ ඔයාලට එන මුල්ම සැකේ තමයි ඔයාගේ Facebook account එක hack වෙලාද කියලා. ඉතින් ගොඩ දෙනෙක් මේ Facebook එකේ setting ගැන යම කිසි දැනුමක් නැහැ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ ඔයාලගේ Facebook account එක hack නොවි ආරක්ෂා කරගන්න විදියක් ගැනයි. ඉතින් මේ වීඩියෝ එක නම් ගොඩක් දික් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාලට වීඩියෝ එක බලන්න මෙගාබයිට් ප්‍රමාණයක් ඉතුරු වෙනවා. ඒ වගේම ඔයාලා තාමත් මගේ newtech YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම channel එක subscribe කරලා bell icon එක තබන්න. ඉතින් ඔයාලා මුලින්ම Facebook official app එකත් පාවිච්චි කරන්න ඇති. ඔයාලා ගොඩ දෙනෙක් Facebook Lite app එකත් පාවිච්චි කරන්න ඇති. Facebook official app එකකින් ගිහිල්ලා ඔයාලගේ Facebook account එක ආරක්ෂා කරගන්න විදිය මම පෙන්නන්න යන්නේ. ඉතින් ඔයාලා මුලින්ම Facebook app එකට යන්න. Facebook app එකට ගියාට පස්සේ ඔයාලට පේන්න තියෙන්නේ මේ වගේ එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන පෙන්නන ඉරි කෑලි තුන ඔබන්න. ඊට පස්සේ ඔයා පල්ලයට මැද්දේ ඔයාලට පෙනෙයි setting and privacy කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලා setting and privacy කියන එක ඔබන්න ඉබුවට පස්සේ ආයෙත් ඔයාලා setting කියන එක උඩ ඔබන්න ඕන. ඊට පස්සේ ඔයාලට පේන්න තියෙන්නේ මේ වගේ එකක්. ඉතින් ඔයාලා මෙතනින් ඔබන්න ඕන security and login කියන එක. ඉතින් security and login එකේ බුවට පස්සේ ඔයාට පුළුවන් ක්‍රම කීපයකට ඔයාගේ Facebook account එක ආරක්ෂා කරගන්න. මුලින්ම ඔයාට පුළුවන් set up two factor authentication. ඒ කියන්නේ ඔයා app එකට යද්දී ඔයාගේ phone එකට message එකක් කරේ. එහෙම නැත්නම් code එකක් කරලා දීලා ඔයාට Facebook එකේ කියාවක් තියෙනවා. ඉතින් මම ඕක ඔයාලට on කරලා පෙන්නන්නම්. ඉතින් මේ click කරන පස්සේ ඔයාලට පේන්න තියෙන්නේ මේ වගේ එකක්. ඉතින් ඔයාලා මෙතනින් get started කියන එක දෙන්න. get started දුන්නාට පස්සේ වගේ authentication app. ඉතින් මෙතනදී ඔයාලට Play Store app එකක් තියෙන authentication app කියලා. ඉතින් ඔයාලට මේ app එක භාවිතයෙන් ඔයාට Facebook login එක කියව තියෙනවා. ඒ කියන්නේ ඔයා Facebook මුලින්ම log out ලා log වෙද්දී ඔයාගෙන් code එකක් අන්න තියෙන code එක තියෙන්නේ මේ authentication app එකේ තමයි. මේ code එක දුන්නාට පස්සේ ඔයාලගේ Facebook account එක login එක කියව තියෙන්නේ. ඒ වගේම දෙවෙනි එක තමයි test message. test message කියන්නේ ඔයාලගේ phone එකේ මේ number එක. ඉතින් ඔයා ගාව තියෙන නම්බරේ අන්තිම ඉලක්කම් දෙක පෙන්වන්න ඇති මෙතන. ඉතින් මේ තියෙන්නේ මගේ නම්බරේ අන්තිම ඉලක්කම් දෙක. ඉතින් ඔයාලට මේ නම්බරේ ඔයාගේ නම්බර එක අන්තිම ඉලක්කම් දෙක දැක්කට පස්සේ ඔයාලට ඔයාගේ ෆෝන් නම්බරේ මතක් වෙනවා ඇති. ඉතින් මේ ෆෝන් නම්බරේට ඔයාලට කෝඩ් එකක් එනවා. මේ කෝඩ් එක දුන්නට පස්සේ තමයි ආයෙත් වෙනත් ෆෝන් එකකින් Facebook log වෙනවා නම් එහෙම නැත්නම් කම්පියුටර් එකකින් ලැප් එකකින් එහෙම නැත්නම් ඔයාම log out ලා log වෙන්න යනවා නම් ඔයාලට මේ නම්බරේට කෝඩ් එකක් එනවා. මේ කෝඩ් එක දුන්නට පස්සේ තමයි ඔයාලගේ Facebook account login එක කියවක් තියෙන්නේ. ඉතින් මේක කරලා තිබ්බොත් ඔයාගේ Facebook එක hack වෙන්නේ නැහැ. ඉතින් ගොඩාක් ආරක්ෂාකාරී බවක් තියෙනවා. හරි ඊට පස්සේ මම කියන්නේ get alerts about unrecognized logins කියලා. ඉතින් මේක ගැන තමයි මම දැන් කියන්නේ. ඉතින් මේකෙදි වෙන්නේ ඔයාගේ Facebook account එකට ඔයා නොදැනුවත්ම හරි ඔයා දැනුවත්ම හරි වෙනත් ෆෝන් එකකින් ලැප් එකකින් කම්පියුටර් එකකින් එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකකින් log out ලා log වෙද්දී ඔයාගේ Facebook account එකට message එකක් එනවා මේමයි. මෙතනින් කෙනෙක් log වෙනවා මේ කම්පියුටර් එකකින් කම්පියුටර් එකකින් log වෙනවා කියලා පෙන්නනවා. mobile එකකින් log වෙන්නේ මොබයිල් එකෙන් log වෙනවා කියලා පෙන්න. ඒ කියන්නේ වෙනත් කෙනෙක් log වෙන බව ඔයාගේ Facebook account එකේ notification එකක් විදිහට මෙන්න notification කියන එක on කරලා තිබ්බොත් ඔයාගේ Facebook notification එකක් එනවා. ඒ වගේ messenger එකට ඔයාලා ටික් එකක් දාලා තිබ්බොත් ඒකේ messenger එක on කරලා තිබුණොත් ඔයාලගේ messenger වලට එනවා notification එකක්. ඒ වගේම text message වලට ඒ කියන්නේ ඔයාගේ phone number එකට on කරලා තිබ්බොත් ඔයාගේ phone number එකටත් notification එකක් එනවා වෙනත් කෙනෙක් ඔයාගේ Facebook account එකට log වුණා කියලා. ඉතින් ඒ වගේම choose 3 to 5 friends to contact to get logged. ඉතින් මෙතනදී වෙන්නේ ඔයාගේ Facebook account එක log වෙද්දී
දැන් account එක login password මතක නැත්නම් ඔයාලට මෙතනින් යාළුවෝ අතර දෙන තෝරන්න කියන ති යාළුවෝ අතර දෙනා තේරුවට පස්සේ ඒ කියන්නේ යාළුවෝ 5 දෙනෙක්ගෙන් යාළුවෝ 3 දෙනෙක් ඒ කියන්නේ ඔයා මෙතන නම් කරන්න ඕනේ මුලින්ම යාළුවෝ 5 දෙනෙක් ගිහිල්ලා ඉතින් මේ යාළුවෝ 5 දෙනෙක් ඔයාලා නම් කරන්න ඔයාලට මෙතන කියාවක් තියෙනවා මේ මෙතන ටෙලිටි කියලා එකක් ඇති ඉතින් ඔයාලා මේ කුඩ බණ්ඩ මේ කුඩ එබුවට පස්සේ ඔයාලා අදාළ යාළුවන්ගේ නම් ඔයාලට ගහන්න මෙතන තියෙනවා ඉතින් අදාළ යාළුවන්ගේ නම් ගහලා යාළුවෝ 5 දෙනෙක්ව තෝරලා සේව් කරන්න සේව් කරාට පස්සේ ඔයාලට ලොග් වෙද්දී ඔයාගෙන් අහනවා යාළුවෝ 5 දෙනෙක් ඒ කියන්නේ ඔයා කලින් දාපු යාළුවෝ 5 දෙනෙක්ගෙන් යාළුවෝ 3 දෙනෙක්වත් ඔයාලට දන්නවනම් ඔයාලට පාස්වර්ඩ් එක අමතක වුණත් ඔයාලට ලොග් වීමේ කියාවක් තියෙනවා එහෙනම් අදට මෙච්චරයි අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු මම newtech YouTube channel එකේ සඳුන් ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරලා bell icon එක තවන්න ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා Facebook account එක නොවි ඔයාගේම යටතේ ඔයාලට